අයිබෝවන් යථාර්ථවාදීව ලෝකයේ දෙස බලන්නට සත්‍ය සිදුවීම් සම්පිණ්ඩණයක පුවත් දිගහැරුම ශ්‍රද්ධා 6යිතේ ප්‍රධාන ප්‍රවෘත්ති විකාශය සමගින් මම සමගි සම්පත් ප්‍රථමේ නවධානය දවසේ තතුරගත් ප්‍රධාන ප්‍රවෘත්ති සිරස්තල වෙත වැලිසර නාවික හමුදා කඳුර අද සිට යලි විවෘතයි ආනයනීය සීමා කළා අපේ දේ හදන්න අරබන්න ජනපති කර්මාන්ත කරුවන්ට අවධාරණය කරයි පවතින තත්ත්වය හමුවේ මැතිවරණය පැවැත්වෙන ආකාරය ගැන මැතිවරණ කොමිසමේ සභාපතිගෙන් පැහැදිලි කිරීමක් පුවක් කොළපතට ජීවය දෙන පොළොන්නරුවේ තරුණයා කොරෝනා වෛරසය තවමත් වේගයෙන් ව්‍යාප්ත වෙයි ලෝක සෞඛ්‍ය සංවිධානයෙන් යලිත් අනතුරු ඇඟවීමක් දින දෙකකට පසු මෙරටින් තවත් කොවිඩ් ආසාදිත පුද්ගලයෙකු ඊයේ හඳුනා ගැනුණා. ඒ සමගින් මෙරට කොවිඩ් ආසාදිත පුද්ගලයන්ගේ සංඛ්‍යාව 1951ක් දක්වා ඉහළ ගොස් තිබෙනවා. ඊයේ දිනේදී හඳුනාගත් නව ආසාදිතයා මාලදිවයිනේ සිට මෙරටට පැමිණි පුද්ගලයෙක් බවයි වාර්තා වන්නේ. මෙවැනි විට කොවිඩ් 19 වෛරසය ආසාදිනේ වී සුවය ලැබූ පුද්ගලයන්ගේ සංඛ්‍යාව 1548ක්. එමෙන්ම වෛරස් ආසාදිනු 1392 දෙනෙකු දිවිනේ රෝහල් කිහිපයක ප්‍රතිකාර ලැබෙන බවයි වසංගත රෝග විද්‍යායකකය සඳහන් කළේ. රෝහල්වල වෛරස් ආසාදිතයන්ැයි සැක සහිතව ප්‍රතිකාර ලැබෙන පුද්ගලින්ගේ සංඛ්‍යාව 54ක් වන අතර මේ දක්වා මෙරටින් වාර්තා වන මරණ සංඛ්‍යාව 11ක්. එසේම කොරෝනා වෛරසය හේතුවෙන් මෙරටට පැමිණීමට නොහැකිව අමරිකාවේ රැඳී සිටි ශ්‍රී ලාංකිකයන් 217 දෙනෙකු අද අලුයම දිවයිනට පැමිණ තිබෙනවා. එමෙන්ම විදේශීය නැව් සමාගම්වල සේවය කිරීම සඳහා තවත් ඉන්දියා ජාතික නාවිකයන් 151 දෙනෙකුද ඊයේ රාත්‍රියේ මුම්බයි සිට විශේෂ ගුවන් යානයකින් මෙරටට පැමිණ තිබුණා. එම නැවියන් අතරින් නැවියන් 140 දෙනෙකු කොළඹ වරාය තුල නැංගුරම්ලා ඇති නෞකාවක සේවය කිරීම සඳහායි පැමිණ ඇත්තේ. මෙරටින් වැඩිම කොරෝනා ආසාදිත සංඛ්‍යාවක් වාර්තා වූ වැලිසර නාවික හමුදා කඳවුර මාස දෙකම මාරකට පසු අද සිට යලි විවෘත වෙනවා. ඒ අනුව කඳවුරේ මෙහෙයුම් කටයුතු අදියර කිහිපයක් යටතේ ආරම්භ කරන බවයි නාවික හමුදා මාධ්‍ය ප්‍රකාශක ලුතිනන් කමාන්ඩර් ඉසුරු සූර්යබණ්ඩාර මහතා සඳහන් කළේ. වැලිසර නාවික හමුදා කඳවුර පසුගිය අප්‍රේල් මාස 27 වනදා තාවකාලික වසා දැමුණේ එම කඳවුරේ නාවික හමුදා සමාජිකයෙකුට කොරෝනා ආසාදනය වී ඇති බවට අනාවරණය වීමත් සමගයි. එම සිද්ධියෙන් පසුව වැලිසර කඳවුරේ නාවික හමුදා සමාජිකයින් 898 දෙනෙකුට කොරෝනා වෛරසය ආසාදනය වී තිබූ අතර ඉන් 785 දෙනෙකු මේ වන විට සුවය ලබා තිබෙනවා. ආසාදිත නාවික හමුදා සමාජිකයන් අතරින් තවත් 113 දෙනෙකු රෝහල්ගතව ප්‍රතිකාර ලබන බවයි නාවික හමුදා මාධ්‍ය ප්‍රකාශකවරයා කියා සිටියේ. මේ වන විට වැලිසර නාවික හමුදා කඳවුර කොරෝනා වෛරසයෙන් තොර කලාපයක් බවට ප්‍රකාශයට පත් කරමින් ඊට අදාළ ලිපිය සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජෙනරාල් විශේෂඥ වෛද්‍ය අනිල් ජාසිංහ මහතා විසින් නාවික හමුදාපතිවරයා වෙත ලබා දී තිබෙනවා. යනුවයි මෙහෙයුම් සහ ව්‍යුහාත්මක වෙනස්කම් රැසක් සමගින් අද සිට නාවික හමුදා කඳවුර විවෘත වන්නේ. දීර්ඝ කාලයක සිට සිදු කළ අත්‍යවශ්‍ය නොවන ආනයන දේශීය ආර්ථිකයේ ගොඩනැගීමේ අරමුණු ඇතිව සීමා කර ඇති බැවින් ශේෂ්ත්‍ර රැසක නිෂ්පාදන ආරම්භීමේ අවස්ථාව උදා වී ඇතැයි ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා පවසනවා. කර්මාන්ත හා ව්‍යවසාය සංවර්ධනය සඳහා වූ අන්තර් අමාත්‍යාංශ කාර්යසාධක බලකාය සහ ශේෂ්ත්‍ර රැසක කර්මාන්ත කරුවන් සමග ඊයේ පස්වරුවේ ජනාධිපති කාර්යාලයේ පැවති සාකච්ඡාවේදී ජනාධිපතිවරයා මේ බව පවසා ඇත්තේ. ජනතාවගේ පාරිභෝගික අවශ්‍යතා සපුරාලීම, නව කර්මාන්ත බිහිකිරීම හා රටට නව තාක්ෂණය හඳුන්වා දීම වැනි ව්‍යාපාරිකයන් විසින් කළ යුතු බොහෝ දේ ඇති බවත් ජනාධිපතිවරයා එහිදී අවධාරණය කර තිබෙනවා. ජනාධිපතිවරයා එහිදී පෙන්වා දී ඇත්තේ කර්මාන්ත කරුවාගේ සහයට රාජ්‍යාන්ත්‍රණයේ සියලු ආයතන පෙළගස්වා ඇති බවත් තනි අංක පොලි අනුපාතයකට බැංකු ණය සම්පාදනය ආරම්භ ඇති බවයි. මේ නිසා ඉදිරි මාස කිහිපය තුළ මෙරට නිෂ්පාදනය කෙරෙන කොස්ස ඉදලේ සිට බෙහෙත් වෙත දක්වා දේශීය නිෂ්පාදන වර්ධනය කරමින් ප්‍රතිඵල පෙන්වීම කර්මාන්ත කරුවාගෙන් තමා අපේක්ෂා කරන බවද ජනාධිපතිවරයා කර්මාන්ත කරුවන්ට අවධාරණය කර තිබෙනවා. ඍජු ප්‍රතිපත්තියක සිට රජයේ වැඩපිළිවෙල ඉදිරියට ගෙන යන බැවින් කර්මාන්ත කරුවාට සේම ගොවියාටද ඉල්ලුම හඳුනාගෙන ඒ අනුව කටයුතු කිරීමට අවස්ථාව උදා වී ඇති බවයි ජනාධිපතිවරයා විසින් එම කර්මාන්ත කරුවා
කරුවන් වෙත වැඩිදුරටත් පවසා ඇත්තේ මෝටර රථ නිෂ්පාදනය කළස් කිරීමේ කර්මාන්ත කරුවන් විවිධ කර්මාන්ත ඖෂධ නිෂ්පාදන උපදේශක සභාව ඇතුළු කර්මාන්ත ශේෂ්ත්‍ර රැසක නියෝජිතයෝ සාකච්ඡාවට එක්ව සිටියා මද්‍රව්‍ය සහ සංවිධානාත්මක අපරාධ මෙරටින් මර්ධනය කිරීම සඳහා විශේෂ ක්‍රියාමාර්ග රැසක් ගෙන ඇති බව බස්නාහිර පළාත භාර ජේෂ්ඨ නියෝජ්‍ය පොලිස්පති දේශබන්දු තෙන්නකෝන් මහතා පවසනවා ශ්‍රී ලංකා පොලිසිය පොලිසිය සම්බන්ධ බුද්ධ්‍යාංශ සම්බන්ධ කරගෙන දවැන්ත ක්‍රියාදාමයන් මේ සංවිධානාත්මක අපරාධ සහ මද්‍රව්‍ය ජාවාරම මෙරටින් සම්පූර්ණයෙන්ම තුරන් කිරීම සඳහා අපි මේ වෙද්දී ආරම්භ කරලා තියෙනවා මෙහිදී විශේෂයෙන්ම අප බලාපොරොත්තු වෙනවා ක්‍රමවේදයන් කීපයකට තේ ක්‍රියා කරන්න මේ වන විටම දිවයින පුරාම ක්‍රියාත්මකන සංවිධානාත්මක අපරාධ කල්ලිසා ඒ වාගේ සමාජිකත්වයේ පිළිබඳ සියලු තොරතුරු අපි මේ වෙද්දී ඒකරාශී කරගෙන තියෙනවා ඒ ඒකරාශී කරපු තොරතුරු අනුව ඒ කල්ලි කණ්ඩායම වල සම්බන්ධ පුද්ගලි සම්බන්ධව ඉදිරි සති කිහිපය තුළ ක්‍රියාදාමයන්ට එහෙම නැත්නම් මෙහෙයුම් වලට ගිහිල්ලා ඒ අය නීතිය රැහැන්ට හසුර ගන්නට අවශ්‍ය කරන සියලු ක්‍රියාමාර්ග ගැනීමට උදාම වෙලා තියෙනවා ඒ වගේම බඳනාගාර තුල සිට ඒ අපරාධ මෙහෙවන අපරාධකරුවන් සම්බන්ධව බඳනාගාර නව කොමසාරිස් ජෙනරාල් තුමාගේ ඒ මූලිකත්වය යටතේ විධිමත් ක්‍රියාදාමයක් මේ වෙදී ආරම්භ වෙලා තියෙනවා ඒ සඳහා සම්පූර්ණ සහාය ලබා දීලා බඳනාගාර තුල සිට අපරාධ මෙහෙවීම වැළැක්වීම සඳහා සහ ඒ තුල සිට අපරාධ මෙහෙවන නැත්තම් සම්බන්ධයෙන් අවශ්‍ය ක්‍රියාමාර්ග ගැනීමටත් මේ වෙද්දී අපි මේ සැලැස්ම යටතේ ආරම්භ කරලා තියෙනවා ඒ අනුව පොලිස්පතිතුමා විසින් පැහැදිලි උපදෙස් දීලා තියෙනවා රුපියල් 1000ක මුදලක් හරි මද්‍රව්‍ය සම්බන්ධයෙන් කාගේ හරි ගිණුමට බැර වෙලා තිබ්බොත් මුදල් විශුද්ධීකරණ පනත යටතේ ඒ ගිණුම් වලට බැර වෙච්ච සෑම කෙනෙකුගේම බැංකු ගිණුම් අත්විඳීමට සහ ඔවුන් එයින් උපයාගත් මුදල් වලට සරිලන ඔවුන්ගේ චංචල හා නිශ්චල දේපල සියල්ල රාජසන්ත කිරීමට පියවර ගන්න. නීති විරෝධී ගිණියාවි සෑහෙන සංඛ්‍යාවක් ප්‍රමාණයක් සමාජය තුළ සංසරණය වෙනවා. මේට ඉහත අවස්ථාවලදී ඒ නීති විරෝධී ගිණියාවි බාර දීම සඳහා ඒ සහන කාලවල ලබා දීලා තියෙනවා ඒ කාලවලදී බොහෝ වෙලාවට මේ ලයිසන් ගන්න බැරි වෙච්ච ෂොට් ගන් වගේවා තමයි ඉදිරිපත් කරන්න යෙදුනේ නමුත් මේ සංවිධානාත්මක අපරාධ කල්ලි කණ්ඩායමක් තියෙන ඉනියාවිය ආදී ඒ අවස්ථාවවලදී ප්‍රමාණවත් ලැබුණේ නැහැ ඒ නිසා බලාපොරොත්තු වෙනවා කවුරු හරි කෙනෙක් මේ පණිවිඩ අහලා ඉදිරිපත් වෙලා ඉවරලා ගිනියාවි සමාජ බාර දෙන්න ඉදිරිපත් වෙනවා නම් ඒ සම්බන්ධයෙන් ක්‍රියා කරන්න පුළුවන් නමුත් අපි බලාපොරොත්තු වෙනවා අපේ මෙහෙයුම් තුලදී මේ සංවිධානාත්මක කල්ලි යදී තියෙන අවියාවිද අපිට සාගන්න පුළුවන් වෙයි කියලා මහජනතාවට මේ අවස්ථාවක් ලෙස කරගනි කියලා බලාපොරොත්තු වෙනවා මේ අපරාධ කල්ලි කප්පම් කරුවන් විසින් ගිනියයි භාවිතා කිරීම පිළිබඳ ඔවුන් දන්නා තොරතුරු තියෙනවා නම් ඔවුන්ට ලබා දිය හැකි විශ්වාසයි කියලා කියන ක්‍රමවේදයක් ඔස්සේ ඒ තොරතුරු පොලිසිය වෙත ලබා දෙන්න කියලා මේ වෙලාවට අපි ඉල්ලා සිටිනවා රටෙහි පවතින තත්වය හමුවේ ඉදිරියේදී පැවැත්වීම නියමිත මහමැතිවරණයේ පිළිබඳව මේ වන විට බොහෝ දෙනාගේ අවධානය යොමු තිබෙනවා. එවන් පසුබිමක මහමැතිවරණය සම්බන්ධයෙන් ජනතාව ක්‍රියා කළ යුතු ආකාරය සහ මැතිවරණයේ පිළිබඳව අදහස් දක්වන මැතිවරණ කොමිසමේ සභාපති මහින්ද දේශප්‍රිය මහතා දැන් අපි රටේ තියෙන්නේ මේ පාළිත කොරෝනා තත්ත්වය යටතේදී නිව් නෝමලිසි කියන තත්ත්වය තමයි තියෙන්නේ. ඒක උඩ අපිට ඡන්ද විසීමක් පරණ විදිහට තියෙනවා කියලා හිතන්න බෑ. ඡන්ද පොලේ වුණත් අපි අනිවාර්යයෙන්ම හැමෝටම රාජකාරී කරන අයට ඡන්ද දායකයන්ටත් මූණු ආවරණය අවශ්‍යයි. අත් පිරිසිදු තියාගන්න ඕනේ. මීටරේ දුවර තියාගන්න ඕනේ. සමහර වෙලාවට අපට 7යි 4යි කියන එක 5 කරන්න වෙයිද නැත්නම් ඡන්ද පොළවල තියෙන ලියාපදිංචි ඡන්ද සංඛ්‍යාව 1200 සීමාව තනි පොලිමට 900 කරන්න වෙයිද. ඒව අපි තවමත් මේ පෙරහුරු තියලා සාකච්ඡා කරන් යනවා. අපි මේක ගණන් කරන්නේ පස්සෙන්ද කියලා. අපි 8ට ගණන් කරනවද 8 මාට ගණන් කරනවද කියන එක තාම තීරණයක් නැහැ. සෞඛ්‍ය උපදේශ 90 20 කාමරයක අපේ නිලධාරීන් 10 දෙනායි වාඩි කරන්න පුළුවන්. එහෙමනම් අපි ලොකු කාමර වලට යන්න ඕනේ. ඡන්ද සංඛ්‍යාව අඩු කරන්න ඕනේ. අපි දන්නවා අපට පක්ෂ කණ්ඩායම් ගන්න ප්‍රතිඵලය එදාම රැ වෙන කලින් කියා ගන්න පුළුවන්. මනාපත් එදා මේ රැල්ලටම එක දිගට ගණන් කරනවද නැත්නම් මනාප ගණන් කරන එක අපි පස්සෙන්දට ගන්නවද කියන එක ගැන අපි සාකච්ඡා කරමින් ඉන්නේ මේ පක්ෂ කාර්යාලවල අපේක්ෂකයන්ගේ රුව සහ අංක තියෙන කටවුට් එකක් ගහන්න යෝජනා ඉඩ දීලා තිබුණා ඉතින් මේ වතාවේ කොමිෂන් සභාව තීරණය කරා කාර්යාලවල නීති හැටියට කටවුට් ගහන්න බැරි නම් බැහැ තමයි අපි මේ කාර්යාලවල පක්ෂේ නමයි සිම්බල් එකයි සංකේතය ඡන්ද ලකුණයි ප්‍රදර්ශනය කරන්න දෙනවා රටක සිවිල් කාර්යයක් තමයි ඡන්ද විසි පොලිසිය සිවිල් කණ්ඩායම ඒකෙන්ද යුද හමුදාව හෝ ගුවන් හමුදාව හෝ නාවික හමුදාව මේකට යොදවා ගැනීම කරන්නේ විශේෂිත සිද්ධියක් આવොත් විතරයි මේ පවත්වන තත්ත්වයට තේන්නේ නැහැ රාජ්‍ය නිලධාරීන්ට
දේශපාලන අයිතිවාසිකම් තියන අය ඉන්නවනේ. ඒ අයට වුණත් දේශපාලන කාර්යය දෙන්න පුළුවන් කාර්යාලයෙන් පස්සේ. නමුත් මේ දේශපාලන අයිතිවාසිකම් නැති විදුහල්පතිවරු, ග්‍රාම නිලධාරීන්, හමුදා නිලධාරීන්, පොලිස් නිලධාරීන්, රජයේ මණ්ඩල නිලධාරීන්, තොරවරු, ඉංජිනේරුවරු, ඒ අය කැඳවල රැස්වීම් තියලා ඒගොල්ලත් එක දේශපාලනය කරනවා නම් ඒක සම්පූර්ණයෙන්ම නීත්‍යානුකූල දෙයක් නෙවෙයි. එවැනි කරුණු පිළිබඳව අපට ලැබෙන පැමිණිලි පිළිබඳව අපි හොයා බලනවා. චන්දය පැවැත්වෙන කාලය දීර්ඝ කරන්නේ නම් එය උදෑසන සහ පස්වරුවේ විනාඩි 30 බැගින් වන කාල සීමාවක් දක්වා දීර්ඝ කළ යුතු බවට කැෆේ සංවිධානය මැතිවරණ කොමිසමට යෝජනා කර තිබෙනවා. ලිපියක් යොමු කරමිනුයි කැෆේ සංවිධානය මැතිවරණ කොමිසම වෙත මෙම යෝජනාව සිදු කර ඇත්තේ. සාමාන්‍යයෙන් ඡන්දය ප්‍රකාශ කිරීමේ කාලය පෙරවරු 7 සිට පස්වරු 4 දක්වා පවතින අතර වත්මන් සෞඛ්‍ය තත්ත්වයන් හේතුවෙන් මෙවර ඡන්දය ප්‍රකාශ කිරීම සඳහා වෙන් කර ඇති වේලාවන් පෙරවරු 6:30 සිට පස්වරු 4:30 දක්වා යොදා ගැනීම ප්‍රායෝගික බව කැෆේ සංවිධානය එම ලිපියෙන් පෙන්වා දෙනවා. පොළොන්නරුව, හම්බන්තොට, මාතලේ දිස්ත්‍රික්ක වැනි දුරබැහැර ප්‍රදේශවල සිට රැගෙනු ලබන ඡන්ද පෙට්ටි සඳහා වනාලි ගැටලුව බලපෑ හැකි බැවින් ඒ කෙරෙහිද අවධානය යොමු කළ යුතු බවද කැෆේ සංවිධානය වැඩිදුරටත් සඳහන් කරනවා. මේ අතර මෙවර මහමැතිවරණයේදී හඳුනාගත් ඡන්ද මධ්‍යස්ථාන සඳහා අතිරේක පොලිස් නිලධාරියෙකු අනියුක්ත කිරීමට සැලසුම් කර තිබෙනවා. පොලිසිය පැවසුවේ සාමාන්‍ය මැතිවරණයකදී අනියුක්ත කෙරෙන නිලධාරීන් දෙදෙනාට අමතරව එලෙස නිලධාරියෙකු අනියුක්ත කෙරෙන බවයි. මීට අමතරව ඡන්ද ගණන් කිරීමේ මධ්‍යස්ථාන ආශ්‍රිතව පෙර මැතිවරණයන්ට සාපේක්ෂව ජංගම ඌර සංචාර සංඛ්‍යාව වැඩි කිරීමටද පියවර ගන්නා බව පොලිසිය පවසනවා. මේ අතර අපේක්ෂකයන් සහ පක්ෂ විසින් මැතිවරණ කාර්යාල සම්බන්ධයෙන් වන උපදෙස් එලෙසම පවත්වාගෙන යාම අනිවාර්ය වන බවයි පොලිසිය වැඩිදුරටත් දැනුම් දෙන්නේ. එමෙන්ම මැතිවරණ භාර ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය පොලිස්පති ප්‍රියන්ත වීරසූරිය මහතා සඳහන් කළේ ජාතික මැතිවරණ කොමිසම නිකුත් කර ඇති උපදෙස් ඒ ආකාරයෙන්ම ක්‍රියාත්මක වනවාද යන්න පිළිබඳව නිරන්තරයෙන් සොයා බලන බවයි. එම උපදෙස්වලට පටහැනිව ක්‍රියා කරන අපේක්ෂකයන් හෝ පක්ෂ වේ නම් නීතිය තදින් ක්‍රියාත්මක කරන්නැයි සියලු පොලිස් ස්ථානාධිපතිවරුන්ට දැනුම් දී ඇතැයි ඒ මහතා පවසනවා. තමන්ගේ එදිනෙදා දෛනික කාර්යයන් සඳහා විවිධ ස්ථානයන් වෙත ඇදී යන හාලියල බෝගහ මඩිත්ත ගම්මානයේ ජනතාව අබලන් පාලමක් නිසා මුහුණ දෙන ගැටලු පිළිබඳව පුවතක් අපට වාර්තා වුණා. හාලියල ප්‍රදේශයේ බදුළු ඔය හරහා ඉදිකර ඇති පාලම අබලන් වීම නිසා බෝගහ මඩිත්ත ගම්මානයේ ජනතාවට එදිනෙදා ගමන් බිම යාමට සිදුව ඇත්තේ මහත් දුෂ්කරතාවයන්ට මුහුණ දීමෙන්. වසර ගණනාවක සිට මහා මාර්ගය සිහිනයක් පමණක්ව තිබියදී අබලන් වූ පාලම මතින් දෛනික කාර්යයන් සිදු කර ගන්නට මේ ගමේ ජනතාවට සිදුව තිබෙනවා. දැනට ඔවුන් එලෙස එහා මෙහා යන මෙම පාලමේ අත්වැට දැඩිසේ අබලන් වී ඇති අයුරුයි මේ. එපමණක් නොවේ, පාලමෙහි වහලේ උළු බොහෝ ප්‍රමාණයක් මේ වන විට ගැලවී ගොස් ඇති අතර වැසි දිනයන්හිදී ජනතාව මුහුණ දෙන්නේ මහත් අසීරුතාවකටයි. ගම්මානයේ සිටින පාසල් සිසුන් තම පාසල් වෙත යෑමේදී මෙන්ම රෝගී වූ අයෙකු පාලම මතින් ගෙන යෑමේදී ගම්මාසින් මුහුණ දෙන දුෂ්කරතාවය සුළුපටු නොවේ. වසර ගණනාවක සිට මේ පිළිබඳව අදාළ බලධාරීන් දැනුවත් කළද තවමත් මේ සම්බන්ධයෙන් නිසි විසඳුමක් නොමැති බවයි ගල්පොත්තාවල ගම්මානයේ ජනතාව පවසන්නේ. තම සහජ හැකියාව තුළින් අපූරු නෙමවුම් ගෙත්තම් කරන නිර්මාණ ශිල්පියෙක් අපට හමු වුණා. අපතේ යන දේ තුළින් විසිතුරු නෙමවුම් අවන ඒ අපූරු නිර්මාණ ශිල්පියාගේ අපූරු හැකියාව ගැනයි දැන් අප කියන්නට යන්නේ.
පොළොන්නරුව දිමුලාගල වෙහෙරගල ප්‍රදේශයේ ජීවත් වන උපුල් සම්පත් කුමාර 27 වනමේ පසු වන තරුණයෙක්. කලාව සිය සහජ හැකියාවක් ලෙසින් වර්ධනය කරගත් උපුල් ගෙවත්ත තුල අපත යන පුවක් කොළපත් යොදාගෙනයි සිය අපූර්ව නිර්මාණයන් සිදු කරන්නේ. කුඩා කල සිටම කලාවට ඇලුම් කළ උපුල් ලතින් නිර්මාණය වන මෙම පුවක් කොළපත් ආශ්‍රිත නිර්මාණයන් සැම සිත් ඇදගන්නා සුළු වීම විශේෂත්වයක්. තත්ත්ව වදික සමයෙන් තිබ්බ අලියගේ රූපය. ඒක තමයි ඉස්සලාම මම ඇඳගෙන. ඒකෙන් තමයි මේ නිර්මාණ ඔක්කොම පටන් ගත්තේ. කවදාවත් ගුරුවරයෙක්වත් මේවා කරන්න කොහොමද මම දැනගෙන හිටියෙත් නැහැ. නිකම්ම ගෙදර වත්ත පුවක් කොළයක් ඇරලා තිබ්බා. ඒක අහුඩගෙන අර තාත්ත සංගීත බෝඩ්රේ අරගෙන ඒකෙන් තමයි මම ඉස්සලාම පටන් ගත්තේ. ඉතා සියුම් ලෙස පුවක් කොළපත් වල ඇති සිවිය කලවා එය ශ්‍රේණුයි මේ සියලු නිර්මාණයන් සිදු කරන්නේ. නිර්මාණ හදලෙන් තවිරම පුවක් කොළපත් විතරයි භාවිත කරලා දෙන්නේ. ඉතින් වර්ණ කාලය දෙවෙලා නැහැ. මේ හැම එකක්ම පුවක් කොළපතේම තියෙන පාට මේ කණ්ඩු එළිය අඳුර පෙන්වන්න හදලා දෙන්නේ ඔක්කොම පුවක් කොළේම පාට ගලපලා තමයි අලවලා දෙන්නේ. නර්තන ශිල්පීන් විවිධ සතුන් ආදී නිර්මාණ සේම අපගේ සංස්කෘතිය විදා දක්වන අපූර්ව නිර්මාණයන්ද මෙම තරුණයාගේ අතින් නිර්මාණය වෙනවා. උපුල්ගේ බලාපොරොත්තුව තම නිර්මාණයන් අනාගත පරපුර සඳහා දායාද කිරීමයි. ශ්‍රද්ධා සත්ක්‍රියාවන්ගේ තවත් විශේෂ පුණ්‍ය ව්‍යාපෘතියක් වන ශ්‍රද්ධා රුධිර දාන ව්‍යාපෘතිය දිවයින පුරා සාර්ථකව ක්‍රියාත්මක වනවා. රටෙහි පවතින මෙම අසීරු කාල සීමාව ආරම්භයේ සිට මේ දක්වා රුධිර දාන කඳවුරු 95ක් පමණ පැවැත්වීමට අපට හැකියාව ලැබුණු අතර රුධිර දායකයින් 6500කට අධික පිරිසක් ශ්‍රද්ධා රුධිර දාන ව්‍යාපෘතිය සමගින් එක් වුණා. මහමෙවුනාව භාවනාසපු සංචිතයත් ශ්‍රද්ධා මාධ්‍යචාලයත් එක්ව දියත් කරනු ලබන ශ්‍රද්ධා රුධිර දාන ව්‍යාපෘතිය මේ වන විට සාර්ථකව ක්‍රියාත්මක වෙනවා. කොරෝනා වසංගත අභියෝගය හමුවේ රටෙහි උද්ගතව ඇති රුධිර හිඟිය දුරු කරමින් ජාතික රුධිර සංචිතයට දායක වීම උදෙසා මෙවරද ශ්‍රද්ධා රුධිර දාන කඳවුරු දිවයිනම ආවරණය වන පරිදි විවිධ ස්ථානයන්හිදී පැවැත්වීමටයි කටයුතු යොදා ඇත්තේ. හෙට දිනේදී කහදුව පිනිකහන බෞද්ධ මධ්‍යස්ථානය, අම්පාර දමනශ්‍රී සම්බෝධි විහාරස්ථානය සහ කපුගොල්ලෑව පහළ දිවුල්වැව ප්‍රජාශාලාවේදී ශ්‍රද්ධා රුධිර දාන කඳවුරු පැවැත්වෙනවා. ජීවිතයක් ජීවත් කරවීම උදෙසා ක්‍රියාවට නැංවෙන ශ්‍රද්ධා රුධිර දාන ව්‍යාපෘතිය සමගින් එක් වී දුර්ලභ පුණ්‍ය කටයුත්තක කොටස්කරුවෙකු වන්නට ඔබටත් හැකියාව පවතිනවා. සිව්දෙසින් වාර්තා වූ පුවත් කිහිපයක් සමගින් දැන් සිව්දෙස පුවත්. සුරක්ෂා රක්ෂණ ප්‍රතිලාභ අයිදුම්පත් ශ්‍රී ලංකා රක්ෂණ සංස්ථාව වෙත යොමු කරන ලෙස අධ්‍යාපන අමාත්‍යාංශය දැනුම් දෙනවා. මෙරට සියලු පාසල් සිසු දරු දැරියන්ගේ සෞඛ්‍ය ආරක්ෂාව තහවුරු කරමින් ක්‍රියාවට නැංවෙන සුරක්ෂා සිසු රක්ෂණ වැඩසටහන යටතේ 2020 මැයි මාස 31 දාසේට ඉදිරියට ප්‍රතිලාභ ගෙවීම ශ්‍රී ලංකා රක්ෂණ සංස්ථාව විසිනුයි සිදු කරනු ලබන්නේ. ඒ අනුව රක්ෂණ ප්‍රතිලාභ සඳහා නිවැරදිව සම්පූර්ණ කරන ලද ප්‍රතිලාභ අයිදුම් පතා අදාළ ලිපිලේඛන ශ්‍රී ලංකා රක්ෂණ සංස්ථා ප්‍රධාන කාර්යාලයට හෝ දිවයින පුරා පිහිටි ඕනෑම ශ්‍රී ලංකා රක්ෂණ සංස්ථා ශාඛාවක් වෙත පැමිණ ලබා දිය හැකි. එසේම එම ආයුධපත් තැපැල් මගින්ද යොමු කළ හැකි බවයි අධ්‍යාපන අමාත්‍යාංශය දැනුම් දෙන්නේ. මේ පිළිබඳ වැඩිදුර තොරතුරු ශ්‍රී ලංකා රක්ෂණ සංස්ථාවේ 0112357 යන දුරකථනාංකයෙන් හෝ සුරක්ෂා සේවාව සඳහාම වෙන් වූ විශේෂ දුරකථනාංක වන 0112319015 0112319016 හෝ 0112319017 යන අංක ඇමතීමෙන් ලබා ගැනීමේ හැකියාව පවතිනවා. මුදල් ව්‍යාපාර සහ මූල්‍ය කල්බදු ව්‍යාපාර සම්බන්ධව පවත්නා අවිධිමත් සහ නීති විරෝධී කටයුතු පිළිබඳව මහජන අදහස් ලබන 30 වන දිනට පෙර ලබා දීමට ජනතාවට හැකියාව පවතිනවා. මුදල් ව්‍යාපාර සහ මූල්‍ය කල්බදු ව්‍යාපාර සම්බන්ධව සොයා බලා ගතයුතු ක්‍රියාමාර්ග ඉදිරිපත් කිරීම සඳහා පත්කර ඇති කමිටුවයි මේ පිළිබඳව දැනුම් දී ඇත්තේ. මහබැංකු අධිපතිවරයා විසින් පත් කළ අදාළ කමිටුව ඊයේ දෙවන වරටත් රැස් වූ අවස්ථාවේදී අදාළ කමිටුව විසින් මෙම තීරණය ගෙන තිබෙනවා. ඒ අනුව මුදල් ව්‍යාපාර සහ මූල්‍ය කල්බදු ව්‍යාපාර සම්බන්ධ මහජන අදහස් යෝජනා සහ පැමිණිලි ඉදිරිපත් කිරීමට මහජනතාවට සිවිල් සංවිධානවලට සහ මූල්‍ය ආයතනවලට අවස්ථාව ලබා දී ඇති බවයි වාර්තා වන්නේ. බැංකු නොවන මූල්‍ය ආයතන අධීක්ෂණ දෙපාර්තමේන්තුව අංක 30 ශ්‍රී ලංකා මහබැංකුව කොළඹ 1 යන ලිපිණයට එම දැනුම් දීම් ලිඛිතව දැනුම් දීමේ අවස්ථාව පවතිනවා.
ඉදිරි මාස කිහිපය තුල පාසල් ආශ්‍රිත විෂය බාහිර ක්‍රියාකාරකම් සීමා කරන්නයි අධ්‍යාපන අමාත්‍යාංශය දැනුම් දී තිබෙනවා. මගහැරුණු විෂය මාලා ආවරණය කිරීම සඳහා හැකි උපරිමයෙන් අදාළ කාල සීමාව උපයෝගී කරගත යුතු බවයි අමාත්‍යාංශ ලේකම්වරයා පවසන්නේ. උදෑසන රැස්වීම දින සැමරුම් වැනි විෂය බාහිර ක්‍රියාකාරකම් මෙම කාල සීමාවේ හැකිතාක් සීමා කරන්නයිද ඔහු සියලු පාසල් ප්‍රධානීන්ට දැනුම් දී තිබෙනවා. ලේකම්වරයා වැඩිදුරටත් පැවසුවේ ළමුන් සහභාගී විය යුතු ශාරීරික ක්‍රියාකාරකම් සෞඛ්‍ය රෙගුලාසි වලට අනුගත වෙමින් සිදු කළ යුතු බවයි. දිනක සටහන් නිමා වන්නට මත්තෙන් හෙට දවසේ වැදගත්කම ගැනයි මේ. හෙට ජුනි මාස 24 වෙනිදා ශ්‍රී ලංකාවේ දැවැන්ත සංවර්ධන ව්‍යාපෘතියක් වූ ගම්මුදාව ව්‍යාපෘතියේ මුල් පියවර අග්‍රමාත්‍ය ආර් ප්‍රේමදාස මහතා විසින් ආරම්භ කර ඇත්තේ 1978 ජුනි 24 වන දිනයි. කුරුණෑගල දිස්ත්‍රික්කයේ යාබහුව මැතිවරණ කොට්ටාශයේ මහව උපදිශා කොට්ටාශයට අයත් 1522 කෝරළයේ උඩුවේරිය ග්‍රාම සේවක කොට්ටාශයේදී මෙම ව්‍යාපෘතිය උත්සවාකාරයෙන් ආරම්භ කර ඇත්තේ. එහි පිහිටි බඩල්ගම යන ගමේ නම උදාගම ලෙස වෙනස්කොට ශ්‍රී ලංකාවේ පළමු වන ආදර්ශ ගම්මානය එහිදී පිහිටුවා තිබෙන්නේ. 1509 ජුනි 24 වන දිනයි අටවන හෙන්රි රජු එංගලන්තයේ රජු ලෙස කිරුළු පළඳා ඇත්තේ. 1905 අප්‍රේල් 21 වන දින ඔහුගේ පියාවන හත්වන හෙන්රිගේ අභාවයෙන් පසු ඔහු රජු බවට පත් වූ නමුත් 1509 ජුනි 24 වන දින දක්වා ඔහු ඔටුනු පළඳවා නොමැති අතර අටවන හෙන්රි සහ ඔහුගේ නව මනාලිය 1509 ජුනි 24 වන දින වෙස්ට්මිනිස්ටර් ඇබේහිදී කිරුළු පළඳවා ඇත්තේ. ප්‍රංශ විප්ලව අතරතුර භාවිතය සඳහා අනුමත කරන ලද 1793 ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව හෙවත් ප්‍රංශයේ පළමු වන ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව සම්මත වී ඇත්තේ 1973 හෙටවැනි දිනකයි. කොරෝනා වෛරසය තවමත් වේගෙන් ව්‍යාප්ත වන බව ලෝක සෞඛ්‍ය සංවිධානයේ ප්‍රධානි ටෙඩ්‍රෝස් ඇඩනම් පවසනවා. ඩුබායි සංවිධානය කර තිබූ අතත්‍ය සෞඛ්‍ය සංවාදයකට එක් වෙමින් ඔහු සඳහන් කළේ COVID-19 ගෝලීය වසංගතය සෞඛ්‍යමය අර්බුදයක සීමාවන් ඉක්මවා ගොස් ඇති බවයි. COVID-19 වෛරසයේ බලපෑම තවත් දශක කිහිපයක් පුරා දැකගත හැකිවනු ඇති බවයි ලෝක සෞඛ්‍ය සංවිධානයේ ප්‍රධානියා වැඩිදුරටත් සඳහන් කළේ. ලෝකයේ දැන් මුහුණ පාසෙටින බරපතලම තර්ජනය COVID-19 වෛරසය පමණක් නොවන අතර එය පරාජය කිරීම සඳහා ගෝලීය සහෝදරත්වයක් සහ ගෝලීය නායකත්වයක් නොමැතිවීම ඊට වඩා දරුණු තත්ත්වයක් බවට පත්විය හැකි බවද ඔහු පෙන්වා දෙනවා. ලෝක සෞඛ්‍ය සංවිධානය මෙම අනතුරු ඇඟවීම සිදු කළේ ලොව රටවල් රැසක කොරෝනා වෛරසය නිසා පනවා තිබූ සීමාවන් ලිහිල් කරමින් සිටින අවධියක වීම විශේෂිතයි. මේ අතර ඕස්ට්‍රේලියාවේ දෙවන විශාලතම නගරය වන මෙල්බන් නගරයෙන් පිටතට යාමෙන් වළකින ලෙස එරට බලධාරීන් නගරවාසීන්ට අනතුරු ඇඟවීම සිදු කර තිබෙනවා. මෙල්බන් නගරයෙන් දෛනික වාර්තා වන COVID-19 ආසාදිතින් සංඛ්‍යාව ඉහළ යාම හේතුවෙන් මෙම පියවර ගෙන ඇති බවයි විදෙස් මාධ්‍ය වාර්තා කරන්නේ. පසුගිය සතිය තුළ එරටින් වෛරස් ආසාදිතයන් 126 දෙනෙකු වාර්තා වූ අතර ඉන් 90%ක්ම එම නගරයෙන් වාර්තා වී ඇති බවයි එරට මාධ්‍ය පවසන්නේ. මෙල්බන් නගරය තුළ මහජන රැස්වීම් පැවැත්වීමද මේ වන විට තහනම් කර ඇති බවයි වාර්තා වන්නේ. මේ අතර රට තුළ දෙවැනි කොවිඩ් රැල්ලක් ආරම්භ වී ඇති බව දකුණු කොරියාව සනාථ කර තිබෙනවා. කොවිඩ් සාර්ථකව මර්ධනය කළ බව දකුණු කොරියාව ගත වූ අප්‍රේල් මස අගභාගයේදී සඳහන් කර තිබුණා. එහෙත් මේ මස අවසානයේ සිට සෝල් අගනුවර සමාජ ශාලාවක් මූලික කර නැවතත් කොවිඩ් ආසාදිතින් වාර්තා වීමත් සමගින් එරට රජයේ පැවසුවේ පළමු රැල්ල අවසන් වී ඇති බවට තමන් එළඹි නිගමනය නිවැරදි නොවන බවයි. නමුත් නව ආසාදිතින් රට පුරා වාර්තා වී ඇත්තේ පළමු කොවිඩ් පොකුරෙන් නොවන බවට ඔවුන් මේ වන විට හඳුනාගෙන ඇති අතර ඔවුන් පවසන්නේ කොරෝනා දෙවන රැල්ල යළිත් ආරම්භ වූ බවයි. ගත වූ පැය 24 තුළ දකුණු කොරියාවෙන් නව ආසාදිතින් 17 දෙනෙකු වාර්තා වී තිබෙනවා. මේ අතර ලොව වඩාත් සක්‍රීය ගිනිකන්දක් ලෙස සැලකෙන ඉන්දුනීසියාවේ මෙරාපි ගිනිකන්ද නැවතත් විදාරණය වීම පසුගියදා නැවත ආරම්භ වී තිබෙනවා. ඒ අනුව පසුගිය 21 වනදා අවස්ථා දෙකකදී ගිනිකන්දේ පිපිරීම් සිදු ඇති බවයි විදෙස් මාධ්‍ය වාර්තා කරන්නේ.
එමෙන්න එරට මාධ්‍ය වාර්තා පෙන්වා දෙන්නේ ඉන් නිකුත් වූ අළු මීටර් 600ක් පමණ ඉහළට පැතිරී ගොස් ඇති බවයි විනාඩි 7ක පමණ කාලයක් ගිනි කඳු පිපිරීම සිදු ඇති අතර එහි කේන්ද්‍රයේ සිට කිලෝමීටර 3ක වටක් ප්‍රමාණයේ සිටින ජනයා ඉවත් කර ගැනීමට ඉන්දුනීසියානු බලධාරීන් පියවරගෙන තිබෙනවා එමෙන්න ඒ ආශ්‍රිතව ගුවන් ගමන්ද තාවකාලිකව නතර කිරීමට ඔවුන් උපදෙස් ලබා දී ඇති බවයි විදෙස් මාධ්‍ය වාර්තා කළේ ලොව වඩාත් සක්‍රීය ගිනි කඳු අතරට අයත් මෙරාපි ගිනි කඳ අවසන් වරට දෙවැන්ත පිපිරීමකට ලක් වූයේ 2010 වසරේදී. එහිදී පුද්ගලින් 300ක් පමණ ජීවිතක්ෂයට පත් වූ අතර 300,000කට ආසන්න පිරිසක් පීඩාවට ලක් වුණා. ඒ සමගින් ශ්‍රද්ධා ප්‍රධාන ප්‍රවෘත්ති විකාශය නිමවට පත් වෙනවා. හම්වෙමු හෙටත් සවස 6:30ට. තෙරුවන් සරණයි. නමෝ බුද්ධාය. මෙවැනි වැදගත් පුවත් නැරඹීම සඳහා ශ්‍රද්ධා TV News YouTube channel එක subscribe කර සීනුව සලකුණු වන්න.